ඔයගොල්ලොත් එක්ක ෂෙයා කරගන්නේ මෙන්න මේ box එක හදන හැටි. අද වීඩියෝ එකකින් මම කියා දෙන්න යන්නේ මේ ඩොගි ටිෂු බොක්ස් එකේ ඩොගිගේ මේ ඇඟ හදාගන්න විදිහ. ඒකට අපි මේ බොක්ස් එකයි මේ පියනයි හදාගන්නේ. එහෙනම් අපි බලමු. දැන් ඩොග්ගේ ඇඟ ගොතා ගන්න යන්නේ. ඒකට මම ඉස්සෙල්ලා බොක්ස් එකක් ගොතා ගන්න. ඒකට මම යූස් කරන්නේ මේ කෝඩ් එකයි මේ යාන් එකයි. මම කේබල් ප්‍රොජෙක්ට් විදිහට කරන්නේ. ඒකට මුලින්ම මම අඟල් 3ක විතර වගේ චේන් එකක් ගොතා ගත්තා. ඊට පස්සේ මම කරන්නේ මගේ චේන් මේ කෝඩ් එක අරගෙන මේක මේ මැක්‍රම් කෝඩ් එකක්. මේ කෝඩ් එක අරගෙන මෙහෙම කෝඩ් එකේ අඟලක් විතර ඉඳ තියලා මෙහෙම කෝඩ් එකත් එක්කම මෙන්න මේක මේ සිංගල් ක්‍රොෂේස් දානවා මේ විදියට. මෙතනදී ගොතා ගන්න යන්නේ රෙක්ටැන්ගියුලර් බොක්ස් එකක්. දැන් මම කෙලවරේ මේකට ආවා. ඒකට ඇවිල්ලත් මෙහෙම දාගෙන මෙතෙන්දි දානවා චේන් දෙකක් 1යි 2යි ආයි මේකට ඕම හැරිලා එක චේන් එකක් දාලායි ආයි චේන් දෙකක් දානවා. ඒ තමයි මගේ කර්ව් එක. ආයි එතෙන්ටම ඇවිල්ලා ආයි සිංගල් ක්‍රොෂේ එකක් දාලා මේක හොඳට හරවගෙන මේ දැන් මගේ මෙතන තියෙනවනේ ඉස්සලා දාපු ඒ චේන් මේ පැත්තට ඒවට ගිහිල්ලා ආයි සිංගල් ක්‍රොෂේ එක දාගෙන ඉස්සලා වගේම මේ පැත්තට මෙහෙම යනවා. ඊට පස්සේ මේ කෙලවරට ආවම් පස්සේ දැන් මේ කෙලවර එකේ ඉන්නේ. මේක තමයි අන්තිම එක කෙලවරේ. කෙලවර එකට ආවට පස්සේ ඉස්සෙල්ලා වගේම එක සිංගල් ක්‍රොෂේ එකක් දානවා. ස්ටිච් දෙකක් දානවා. ආයි සිංගල් ක්‍රොෂේ එකක් දානවා. දාලා ආයි මේ අයිනට ගියාම දැන් අපිට පළවෙනි එකට දාන්න ඕනේ ස්ලිප් ස්ටිච් එකක්. මේ ඉස්සෙල්ලා චේන් දෙකක් දාන්න ඕනේ. දැන් මේ කෙලවරේ නැවෙන්න ඕනේ 1යි 2යි චේන් දෙකක් දාලා මේ පළවෙනි ස්ටිච් එකට ගිහිල්ලා මේකත් එක්කම අල්ලවම දානවා මේ සිංගල් ක්‍රොෂේ එකක්. ආයි මේ විදිහට මේ රවුම යන්න මෙතනට වෙනකන්. දැන් ආයි කෙලවරට ආවම මේ අපි 2 චේන් දාපු තැන තින්නේ. එතනට ගිහිල්ලා එක චේන් එකක් දානවා. ඊට පස්සේ ආයි 2 චේන් දානවා. ආයි එතෙන්ටම ගිහිල්ලා තව චේන් එකක් දානවා. ඊට පස්සේ ඔයගොල්ලන්ට මතක ඇති මැද චේන් එකක් තියෙනවා. ඒකට ගිහිල්ලා චේන් එකක් දානවා. ඊට පස්සේ ආයි එන්නේ අපි 2 චේන් එකට. මෙතන 2 චේන් ગેප් එකට. එතෙන්ට ගිහිල්ලා එක චේන් එකක් දාලා එක සිංගල් ක්‍රොෂේ එකක් දාලා චේන් දෙකක් දාලා ආයෙ එතෙන්ටම ගිහිල්ලා තව සිංගල් ක්‍රොෂේ එකක් දානවා. දාලා ඉවර වෙලා ආයෙ මේක ඊළඟ ස්ටිච් එකට ගිහිල්ලා සිංගල් ක්‍රොෂේස් දාගෙන මෙතෙන්ට එන්න. මෙතෙන්ට ආවා. මෙහෙම දිගටම දැන් සිංගල් ක්‍රොෂේස් දාගෙන මෙතෙන්ට එන්න. මෙතෙන් 2 චේන් එකට ආවම මම ආයෙ පෙන්නන්නම්. මේ විදිහටම තමයි යන්නේ. දැන් මෙතන මම අන්තිම තැනට ආවේ මේ 2 චේන් එකට ඉස්සෙල්ලා එක
එතෙන්ට ඇවිල්ලා එහෙම සිංගල් ක්‍රොෂේ එක දාලා දැන් අපි 2 චේන් දාපු තැනට යන්නේ. බලන්න පේනවා ඇති මෙතන 2 චේන් එකට ඇවිල්ලා ආයි දානවා සිංගල් ක්‍රොෂේ එකක් මේ විදිහට. දැන් මේ නැමෙන තැනනේ ආයි චේන් දෙකක් දානවා. ආයි එතෙන්ටම ගිහිල්ලා දානවා සිංගල් ක්‍රොෂේ එකක් මේ විදිහට. ඊට පස්සේ ඔයගලන්ට පේනවා ඇති දැන් මෙතන තියෙනවා සිංගල් ක්‍රොෂේස් දෙකක් ඉස්සෙල්ලා රෝ එකේදී ආපු. අපි මේ දෙකට සිංගල් ක්‍රොෂේස් දෙකක් දාලා ආයි යන්නේ අපේ මේ 2 chain gap එකට. එකයි තියෙන්නේ දැන් sorry 2 chain gap එකේ තමයි මම දැම්මේ. අනික එක සිංගල් ක්‍රොෂේ එකයි මෙතන තිබ්බේ. sorry මට වැරදුනා. දෙකයි chain දෙකක් දැම්ම ආයි 2 සිංගල් ක්‍රොෂේස් තියෙන තැනට ගියා. දානවා සිංගල් ක්‍රොෂේ එකක්. ඊට පස්සේ ඉස්සලා වගේම මේක ඊළඟ එක මෙහෙම වටේට සිංගල් ක්‍රොෂේස් දාගෙන මෙතනට යනවා. ආයේ විදිහටම කෙලවරට 2 chain දානවා. මම තව එකක් උන්නම් පෙන්නන්නම් එතෙන්ට ගියාම එක සැරයක්. දැන් මම ආයේ ඉන්නේ 2 chain gap එකේ මෙතන 2 chain එකට ගියා. සිංගල් ක්‍රොෂේ එකක් දැම්මා. ආයි 2 chain දැම්මා. ඊට පස්සේ ආයි මේ මෙතන 2 chain වලටම ගියා. සිංගල් ක්‍රොෂේ එකක් දානවා. දැන් මෙතන තියෙනවා මට සිංගල් ක්‍රොෂේ මෙතන තමයි මේක තමයි 2 chain එක. මෙතන තියෙනවා සිංගල් ක්‍රොෂේස් දෙකක් මේකයි මේකයි. ඒකට ගිහිල්ලා දැන් මේ මගේ අලුත් රවුමක් නියන්නේ. දැන් මෙතන ඉන්නේ පටන් ගන්න. මෙහෙම ගිහිල්ලා මේ රවුමේ භාගය. එතකොට මට දෙවෙනි සැරේ යනකොට මට හම්බ වෙනවා chain දෙකක්. මේ ස්ටිච් දෙකක් දාන්න පුළුවන්. එතන ස්ටිච් දෙකක් දාලා ඊට පස්සේ මේ 2 chain gap එකට ගිහිල්ලා මෙතන මේ තියෙන්නේ 2 chain gap එක මේ ටික. එතෙන්ට ගිහිල්ලා ආයි සිංගල් ක්‍රොෂේ එකක් දානවා. ආයි chain දෙකක් ගන්නවා. ආයි එතෙන්ටම ගිහිල්ලා සිංගල් ක්‍රොෂේ එකක් දානවා. මේකත් කරගෙන මෙහෙම දිගට ආයි මෙතෙන්ට එන්න. ඔයගොල්ලෝ මේකෙන් මතක තියාගත්ත හැකි මෙතන තමයි පටන් ගන්න කියලා. ඊට පස්සේ මෙහෙම ඔයගලන්ට අවශ්‍ය කරන තරම් ලොකු රෙක්ටැන්ගියුලර් එකක් අහම නවත්තන්න. මම එතනට අහම පෙන්නන්න. මම මේකේ බේස් එක ගොතාගත්තාම මෙන්න මේ ගානට ආවි. මම දැන් ඉස්සෙල්ලා චෙක් කරලා බලනවා මට තව ඕනේද වැඩිද කියලා. මම පොඩ්ඩක් මේකේ ඔළුව තියලා බලනවා මේ ඩොගීගේ මේ බේස් එක කියන්නේ මේක ඇඟට ගැලපෙනවද? ඒ කියන්නේ ඇතිද කියලා. තව ඕනේද? එහෙම බලන්න. මට දැන් මෙහෙම තිබ්බහම මට හිතෙනවා මේ ඔළුවට මේක තව එක රෝ එකක් වගේ ගියොත් ඇති වෙයි කියලා. ඊට පස්සේ මම තව එක රෝ එකක් යනවා බලන්න. එතකොට තව චුට්ටක් මේ වගේ වෙනවා. මට හිතෙනවා එතකොට මේ ඇඟට ගැලපෙනවා. මම මෙහෙම පෙන්නන්නේ ඔයගලන්ට. ඔයගොල්ලෝ මොකක් නිර්මාණයක් කරනකොට අනික් අයගේ මෙෂර්මන්ට්ස් වලට මේ බලාගෙන ඉන්න එපා. ඔයගොල්ලොන්ට උන විදිහ මොකද්ද කියලා ඔයගොල්ලෝ හිතාගන්න පුළුවන් වෙන්නයි. මෙහෙම කරලා තියලා බලන්න මේ බොඩි එක මේ ඔළුවට ගැලපෙනවද කියලා. මතාගත්ත තව රෝ එකක්. එතකොට උඩට පේනවා ඇති මෙහෙම ඔළුව දාගත්තාම මේ ඇති කියලා මේ බොඩි එක මේකට. මම දැන් මේක කොහොමද බොක්ස් එකක් විදිහට හදාගන්න හැටි කියා දෙන්නම්. දැන් මේකම අපි මේක තියාගෙනම තමයි ඒක කරන්නේත්. මේකදී අපි ඉස්සෙල්ලා කරේ මේ ලූප් දෙකම මෙහෙම අල්ලගෙන කරපු එකනේ කරේ. දැන් අපි කරන්නේ මෙන්න මේක තමයි හොඳ පැත්ත. මේ ලූප් එකේ දැන් පළවෙනි ස්ටිච් එකට ගිහිල්ලා දැන් මම ඉවරෙච්ච තැනට තමයි ආවේ. දැන් මෙතන 2 chain ගොතලා මේ ඊළඟ chain එකටත් මෙතන 2 chain වලටම දානවනේ අපි තව ස්ටිච් එකක් ඒකක් දැම්මා. දාලා ඊළඟට මෙන්න මේ මෙතන තියෙන බැක්ස් උඩට පේනවනේ V shape එක. ඒකේ මේ බැක් එක අරගෙන ඒකෙන් තමයි අපි පටන් ගන්න යන්නේ ඊළඟ මේ ස්ටිච් එක දාන්න. මෙහෙම බැක් ලූප් එකෙන් පටන්ගෙන මෙහෙම ස්ටිච් දාගෙන යන්න. මේක මම ඔය ඉතිසෙල්ලත් මේ වගේ බැක් ලූප් දාපුව කරලා තියෙනවා. මෙහෙම කරලා මේක මේ රෝ එකේ විතරයි. මොකද දැන් මේක ටර්න් වෙන රෝ එකනේ. මෙහෙම බැක් ලූප් එකට විතරක් කොහොම මේ දාගෙන දැන් මම මෙහෙම වටී කරගෙන ගිහිල්ලා මේ කෝණයකට ආවා. කෝණයක කියන්නේ මෙතන මේ 2 chain කෝණයකට. ඒ 2 chain කෝණයකට ආවහම මම chain දෙකක් දාන්නේ. ඒ වෙනුවට 2 single crochets එකක් දානවා. හැබැයි මේ 2 chain දාන්නේ මෙන්න මේ gap එකේ. එම 2 single crochets දානවා. 2 chain වලට 2 single crochets දානවා. ඊළඟට ආයි මගේ ඊළඟ මේ ස්ටිච් එක තියෙන ඒකට ගිහිල්ලා ඒකේ බැක් ලූප් එකේ විතරක් ආයි එහෙම බැක් ලූප් එකේ ආයි වැඩ කරන්න පටන් ගන්නවා මේ විදිහට.
ඊට පස්සේ මේ කෝණ එකට ආවහම මෙතන තියෙන 2 single crochets 2 chain වෙනුවට 2 single crochets දැම්ම ආයි turn කර මේ විදිහට මේ වටේටම යන්න මෙතනට. මම starting point එකට ආවා. ඊට පස්සේ දැන් මෙතන ඉඳගෙන මගේ ස්ටිච් එක start වෙන්නේ මෙතන පළවෙනි එක. එතන ඉඳන් මම ආපහු single crochets මේ දෙකම අල්ලලා දාගෙන යනවා මේ විදිහට. ඔයගොල්ලන්ට මේක පැටලෙනවා නම් මෙතනින් මේ ස්ටිච් මාක් එකක් දාගන්න. මෙන්න මෙතනින් තමයි අපි ස්ටාර්ට් කරේ. මෙතනින් තමයි ස්ටාර්ටින් පොයින්ට් එක ඉන්නේ. දැන් මෙතනින් sorry. මේක පළවෙනි එක ඒකට ස්ටිච් මාක් එකක් දාගෙන ඊට පස්සේ මෙහෙම මේක දාගෙන යන්න නිකන්. කූකත් අඩු වැඩි ඉන්ක්‍රීස් කරන්නෙත් නැහැ ඩික්‍රීස් කරන්නෙත් නැහැ. මේ විදිහට වටේට මෙහෙම දාගෙන යන්න දැන්. දාගෙන ගිහිල්ලා ඔයගලන්ට ඕන උසක ආවහම මේ බොක්ස් එක නවත්තන්න. මම ආවහම මේ පෙන්නන්නම් ඔයගලන්ට එහෙම වෙනකොට. දැන් මම ටිෂු බොක්ස් එක හදාගෙන මම ටිෂුස් දැම්මා. මෙන්න මේ වගේ තමයි ඉන්නේ. මේ පැත්ත වැළුවා මේ වටේ. මේ විදිහට ටිෂුස් එන්න මේ ගානට මේ උසකට එනකන් ගොල් කරගන්න. දැන් මම මේ ටිෂුස් ටික දැම්මා. මට මේ ප්‍රමාණි ඉතින් අඟල් ගානින් පෙන්නුවොත් අඟල් 2.5 විතර වගේ මේ ගොතලා තියෙනවා. මට මේ ප්‍රමාණය ඇති. මම මෙතනින් ඒ ගොතන එක නවත්තනවා. මෙහෙම ටිෂුස් ටික දැම්මම ඇතුළ මෙහි වගේ තියෙන්නේ. මෙහෙමයි. දැන් මම මේකේ මේ නූල කපනවා. මේක චුට්ටක් තියලා කපන්නේ. ඔයගොල්ලන්ට පෙන්නන්නම් ඒක කොහොමද කරන්නේ. ඒක මේ හයිට් කරන්න කියලා. ඒ වගේම මේකෙන් මම චුට්ටක් වැඩිපුර තියලා කපනවා. මේ එතකොට ඒක හයිට් කරන්න පුළුවන් මට මේ ඉන්දිකට්ටයි නූලයි එක. මම දැන් පෙන්නන්න කොහොමද කරන්න කියලා. මගේ පළවෙනි ස්ටිච් එක මම ඒකට ගිහිල්ලා ස්ලිප් ස්ටිච් එකක් දාලා තමයි මම මේක ඉවර කරන්නේ. මේක පළවෙනි ස්ටිච් එක. ඒකට ස්ලිප් ස්ටිච් එකක් මෙහෙම දාලා දාලා තමයි ඉවර කරන්නේ මේක. ඊට පස්සේ මම මේක මගේ තැපැසේ නීඩල් එකට දාගෙන මේක ඔයගලන්ට ඕන නම් මෙහෙම ඇතුළට තියලා හයිඩ් කරන්නත් පුළුවන්. මෙහෙම කරලා මේක නම් ග්ලූ ටිකක් දාලත් මේව කරන්න පුළුවන්. මෙතනත් ඒ විදිහටම මේ අස්සට මේ මැද්දට වගේ අරගෙන මේ ස්ටිච් එකක් දාලා හයිඩ් කරගන්න. ඊට පස්සේ මම පටන් ගන්න යන්නේ මගේ මේ බෑක් එක මෙයාගේ. මම ඒක කරන්නේ මෙන්න මේ නූලෙන්. ඒ නූලෙන් මම දාගන්නවා මේ මැජික් රින් එකක්. මැජික් ලූප් එකක් දාගෙන මට හිතෙනවා මම මෙතනින්ම පටන් ගත්තොත් හොඳයි කියලා. පොඩ්ඩක් මෙහාට වෙන්න. ඒ කියන්නේ මගේ කෝණයකට චුට්ටක් මෙහාට වෙන්න. මෙතනින් මම සිංගල් ක්‍රොෂේස් රෝ එකක් දාගෙන යනවා මෙහෙම. මම කෝඩ් එක නැතුව මේ ටික කරන්නේ. මෙතන මේ කෙලවරට වෙනකන් අරන් යන්න මේක. මට ඔයගොල්ලන්ට පෙන්නන්න ඕනේ මේ සිංගල් ක්‍රොෂේස් පළවෙනි පේරිය දාගෙනනකොට දැන් මම ස්ටිචස් දෙකක් මෙහාින් පටන් ගත්තේ. ඒ වගේම මේකෙත් මෙන්න මෙතන නවත්තන්න එපා. මම ටිෂුස් ටික දාගත්තාම ඔයගොල්ලන්ට පැහැදිලි ඒකයි මම දාලා පෙන්නන්නේ. දාලා දැන් මෙතනින් නවත්තන්න එපා. මෙන්න මේ ස්ටිච් හතරට වෙනකම්ම එන්න ඒක. තව ස්ටිච් සිංගල් ක්‍රොෂේස් එකයි දෙකයි තුනක් බලමු අපි මේ පැත්තත් එක්ක හයිට් කරාම මෙතන ස්ටිච් දෙකක් විතර වැඩිපුර වෙත් තියෙනවා. මේ පැත්තෙත් මෙතන කෙලවර අපිට තව ස්ටිච් එකක් විතර යන්න පුළුවන් මේ පැත්තට. ඒ විදිහට මේ සිංගල් ක්‍රොෂේස් දාගෙන ඊට පස්සේ දැන් මේක ඕනේ දැන් අයින් කරත හැකියි.
එහෙම දාලා ඔයගොල්ලෝ මේ ටික මේව කරගන්න තමයි හිතා ගන්න බෑනේ කොතනද පෝන එක කියලා. ඊට පස්සේ මේ පැත්තට ආයි දැන් මෙතනට කෙලවරට ආවා. ඊට පස්සේ ආයි සිංගල් ක්‍රොෂේ එකක් දැම්මා මෙතන කෙලවරට. දැන් ටර්න් කරන්න ඉස්සෙල්ලා ආයි සිංගල් ක්‍රොෂේස් මෙව දෙකක් දාලා ලාස්ට් එකට මේ විදිහට දාලා ඉතුරු ඒවට ආයි එක එක දාගෙන යන්න. මට මෙතන පොඩ්ඩක් තව වැඩි කරගන්න ඕනේ මේ ප්‍රමාණය. මෙතන නැත්තම් ටිෂුස් ටික පේනවනේ මේ ටිෂු බොක්ස් එකට වඩා මේ පියන වගේ කැල්ල මේ චුට්ට වැඩි කරගන්න ඕනේ. ඒකයි මම එතනට දෙකක් දැම්මේ. ඊට පස්සේ හේමම කරගෙන ගිහින් මෙතනත් අන්තිම එකට මේ සිංගල් ක්‍රොෂේස් දෙකක් දාන්න. දැන් මම මේකේ අන්තිම ස්ටිච් එකට ආවා. මෙතන තමයි අන්තිම ස්ටිච් එක. මෙතනට ආවන් පස්සේ මම දානවා ආයි සිංගල් ක්‍රොෂේස් දෙකක් අන්තිම එකේදී. ඊට පස්සේ ආයි එකක් දාලා ටර්න් කරනවා. ටර්න් කරාම මේකෙත් ස්ටාර්ට් කරන්නේ මම සිංගල් ක්‍රොෂේස් දෙකක් දාලා. එහෙම සිංගල් ක්‍රොෂේස් දෙකක් දාලා ආයි මේ පැත්තටත් මෙහෙම දාගෙන යන්න. දාගෙන ගිහිල්ලා මේ කෙළවරේදීත් ආයි සිංගල් ක්‍රොෂේස් දෙකක් දාන්න. දැන් මම රෝ පහක් යනකම් මේක මේ වැඩි කරගත්ත අදි පැත්තේම පේනවා ඇති ඔයගොල්ලන්ට නිකන් ට්‍රයැන්ගල් එක වගේ වෙලා. මම මේක දාලා බලනවා මේ බලන්න ස්ටිචස් දැම්මම දැම්මට මේ ඇති මේ ටික වැහිනවා ටිෂු බොක්ස් එක මේ විදිහට. ඔයාලට පේනවා ඇති දැන් මේ අයින් කරලා දැන් මේක මෙහෙමම නිකන් ගෙතුවා නම් මේ අයිනින් මෙන්න මෙහෙම නිකන් ගෙතුවා නම් මේ අයිනින් පේනවනේ. ඒක නැති කරන් තමයි මම එහෙම කරේ. දැන් මම ඉන්ක්‍රීස් මොනවක්වත් කරන්නේ නැහැ ඊට එහාට. මේ ස්ටිචස් ටිකම ගොතාගෙන මැද්දට වෙනකන් ඇවිල්ලා මැද්දේදී මම පෙන්නන්නම් කොහොමද මේ ටිෂුස් ගන්න විවරේ හදාගන්න කියලා. මම මේ ගන්නට විතර මේ අඩු වැඩි කරන්නේ නැතුව මේක මෙහෙම ගොතාගෙන එනවා මෙතනට වෙනකන්. දැන් මම මේක ගෙතුවා මේ විදිහට කෙලින් හිටින්න. මේ දැන් මගේ බොක්ස් එකකින් half විතර ඇවිල්ලා තියෙනවා. දැන් මෙතන ඔක්කොම තියෙනවා මගේ ගණන් කරාම ස්ටිච් 48ක් තිබුණාම දැන් මම කරන්න යන්නේ මෙතන විවරේ හදාගන්න. විවරයට මම ගන්නවා ස්ටිචස් 10ක විවරයක් තමයි මම හදන්නේ. ඒ නිසා මම ඉස්සෙල්ලාම ආයි මෙතන ඉඳන් මෙතනට 19ක් ගොතනවා. චේන් 10ක් ගොතනවා. මේකට යන්න නැතුව ආයි ස්ටිච් 19ක් යනවා මෙතනට. ඒගොල්ලෝ පින්නන්නම් ඒ කරන ඉස්සෙල්ලා මම මෙතනට වෙනකන් මේ සිංගල් ක්‍රොෂේස් මෙතනට වෙනකන් 19ක් දාගෙන ඉන්නම් ඉස්සෙල්ලා විදිහට නෝමල් 19ක් දාගෙන ඉන්න. 2යි දැන් මම මෙතන ස්ටිචස් 19ක් දාගත්තා. ඊළඟට මෙතන ගොතාගත්තා චේන් 10ක්. චේන් 10ක් ගොතාගෙන මම මෙතන අතාරිනවා ස්ටිචස් 10ක්. 1යි 2යි 3යි 4යි 5යි 6යි 7යි 8යි 9යි 10යි. මේක තමයි 10. ඊට පස්සේ මෙතන මේ ස්ටිච් එකට ඇවිල්ලා 10ක් අතහැරලා ඊළඟට ආයි ස්ටිචස් 19ක් මෙහෙම දාගෙන යන්න. මේ කෙලවරට වෙනකොට ස්ටිචස් 19ක් තියෙන්න ඕනේ මගේ එක අනුව. ඕගොල්ලන්ගේ ස්ටිචස් ගන්න අනුව අරගෙන මේක මේ ස්ටිචස් 10 මැද්දට හිටින්න අරගන්න. කියන්නම් මම කොහොමද මේ 19යි කියලා මෙතන කවුන්ට් කරගත්තේ. මගේ මෙතන මම විවරේ තියන්නේ මේ ස්ටිචස් 10 හින්දා මගේ මෙතන ඉඳන් මෙතනට ඔක්කොම ස්ටිචස් තිබ්බ 48ක්. ඉතින් මම ඒ 48 අරගෙන උගලන්ට හදාගන්න හැටි පෙන්නන්න. මට තිබ්බේ 48 හින්දා මම 48 අරගත්තා. ඊට පස්සේ අඩු කරනවා මට මැද විවරයට ඕන ස්ටිචස් ගන්න. එතකොට මට ස්ටිචස් 38ක් තියෙනවා. ඒ 38 මම බෙදනවා දෙකෙන්. ස්ටිච් 38 බෙදනවා දෙකෙන්. එතකොට තමයි මට 19 ඉන්නේ. දැන් ඔයගොල්ලන්ට ස්ටිචස් 56ක් ආවා කියලා හිතන්න. එතකොට 56න් 10ක් අඩු කරනවා 46යි තියෙන්නේ. ඊට පස්සේ ඒක බෙදනවා දෙකෙන්. එතකොට ස්ටිචස් 23ක් ගිහිල්ලා ස්ටිච් 10ක් අතෑරලා ඉතුරු 23 කරන්නේ. මම ආයෙත් සැරයක් මෙතනට වෙනකන් ඒ ස්ටිච් 19 ආයි මෙතනට වෙනකන් එහෙමම ආවා. දැන් මම තියෙන්නේ මේ චේන් 10 ගොතපු තැන. මම එතනත් ඉස්සල්ලා වගේම දැන් අපේ මේ චේන් එකට මෙතන ස්ටිචස් ඕගොල්ලෝ මේ ඇතුලෙන් යනවා නම් වඩා හොඳයි. එතන දාගන්න ඕනේ 10ක්. 1යි 2යි 3යි
ඉවරයි මේ විදිහට 5යි මේ විදිහට මෙතන ස්ටිචස් 10ක් දාලා ආයි මෙතන ඉඳන් ඉතුරු 19 දාගෙන යන්න. මම මෙච්චරක් දුරට ගොතා ගත්තා. උගලන්ට පේනවා ඇති මට මේක වැහෙන්න තව ගොතන්න ඕනේ. පෙරි මෙච්චරක්. හැබැයි මගේ මේ පාට නූල් මෙච්චරයි ඉතුරු වෙලා තියෙන්නේ. මට මේ ටික ඔක්කොම ගොතන්න ඉඩ මදි. ඒ නිසා මම යූස් කරනවා මෙන්න මේ කලර් එක. මේක නිකන් ග්‍රේ කලර් එකක්. ඒක යූස් කරනවා ග්‍රේ කලර් එක යූස් කරන්නේ මේක වෙනුවට මම මේක ගොතාගත්ත එක වෙනුවට මේ කලර් එක යූස් කරන්නේ මේ දෙකම එක જાතිය නූල් හින්දා එක ටෙන්ෂන් එක තියෙන හින්දා මම ඊට පස්සේ එතන ඉඳන් කරන්නේ මේන් කීපයක් ගිහිල්ලා ආයි බ්‍රවුන් එකට ඇවිල්ලා මේක චුට්ට මේක වැඩි කරනවා මම ඔයගලන්ට පෙන්නන්නයි කොහොමද කරන්නේ කියලා ඔයගලන්ටත් ඒ වගේ දේවල් හැපෙන්න වෙන්න පුළුවන් දැන් මට මේ නූල හොයා ගන්නත් නෑ අනික ඊට පස්සේ මේක කරන්නේ දැන් මම මේක තමයි ඇඩ් කරන්න යන නූල මම මේකෙන් අරගෙන හොම ඉවර කරන්නේ නෑ මම මෙන්න මේකෙන් තමයි මෙන්න මේකෙන් තමයි ඉවර මේ පටන් ගත්ත එක ඉවර කරන්නේ මෙන්න මේ නූලෙන් මෙහෙම කරලා අරගෙන ඊට පස්සේ ඉඳන් දැන් ඒකෙන් ඉවර කරානේ ඊට පස්සේ එකේ ඉඳන් මම මේකත් අරන් යනවා මේ අතුරට දාගෙන මෙහෙම කරලා මේකෙන් තමයි මේ ටික යන්නේ ඊළඟට මේන් ස්ටිචස් 5ක් විතර වගේ 5ක් හරි 10ක් හරි බලමු මට කීයක් විතර හිතෙයිද කියලා 1යි 2යි 3යි 4යි 5යි 6යි 7යි 8යි මම 8ක් විතර කරලා ඊට පස්සේ ආයි ඒක අතහැරලා දැන් මම ආයි මේකෙන් අරගෙන ආයි මගේ නූල ගන්නවා ඔරිජිනල් නූල මම මේ නූල අරගෙන ආව මේක අස්සෙම තියාගෙන ඔරිජිනල් නූලෙන් තමයි ආයි ඉස්සර එකන වගේ අනික් කලර් එකකින් ආයි ඒක අරගෙන යනවා ඊට පස්සේ ඒකේ ඉඳන් ඉතුරු ටික ආයි මෙහෙම කරගෙන යනවා ඊට පස්සේ ආයි මේ පැත්තට එනකොටත් ආයි මේ වැඩිපුර මෙච්චරක් විතර අල්ලලා මේ පැත්තට යනවා මේ හරියට යනවා එහෙම නිකන් අර සත්තුන්ගේ එක විදියකට නෑනේ ඕන විදියකට ඔයගොල්ලෝ වෙනස් කරගන්න පුළුවන් එහෙනම් මේ ටිකත් කරලා මම පෙන්නන්නම් දැන් මම මේ පැත්තට ආවද දැන් මේ තියෙන්නේ කන පිට පැත්ත දැන් මගේ නූල තියෙන්නේ මේ පැත්තේනේ දැන් මේක තමයි හොඳ පිට මේ විදිහට දැන් අපි දැන් මේ පැත්තේදී මම තව ස්ටිච් දෙකක් ඉස්සරහින් මේක මේ අරගන්න යන්නේ බ්ලැක් එක දැන් මගේ බ්ලැක් නූල තියෙන්නේ ඉස්සරහින් මට මේ බ්‍රවුන් නූල මේ පැත්තට කන පිට පැත්තට ගේන්න ඕනේ හැබැයි දැන් මම මේක අරගෙන ඔහොම ස්ටිච් එක මේක ඉස්සරහට දාලා මගේ මේ කළු නූලෙන් වැඩ කරන්නේ ඒක දැන් ගන්නවා අතට ඊට පස්සේ ඒකෙන් තමයි මේක කොහොම ඉවර කරන්නේ ඊට පස්සේ මේකත් අල්ලගෙන තමයි මම මේ පැත්තට යන්නේ දැන් මේක ඊළඟ ස්ටිච් එක මේකනේ මේකත් අල්ලගෙන මේකත් එක්කම අරගෙන යනවා මොකද මම ඒක කන්ටිනියු කරන්න ඕනේ එහා පැත්තෙන් බ්‍රවුන් එක ඒ නිසා මම බ්‍රවුන් එක මේ මැද්දේ තියාගෙන අර අපි මේක හිතුවා වගේ තමයි ඒකත් එහෙම තියාගෙන මේ අතට මම ටිකක් මේකෙදි වැඩිපුර කළු පාට යනවා එහා පැත්තට දැන් ඊළඟ එක මම කරන්නේ මේක ඇතුලෙන් හෝ මේක අරගෙන බ්ලැක් එක ඊට පස්සේ බ්ලැක් නූල ඉස්සරහට මේ පැත්තට දානවා ඊට පස්සේ දාලා මගේ බ්‍රවුන් නූල ආයි මම මේ පැත්තට ගන්නවා හැමතිස්සෙම මේක එන්න ඕනේ කන පිට පැත්තට මේ නූල් එන්ඩ්ස් තියෙන ඒවා ඊට පස්සේ මගේ මේ පරණ නූල අරගෙන මම ඒකෙන් තමයි මේක ෆිනිෂ් කරන්නේ ඊට පස්සේ ඊළඟ එකට ගිහිල්ලා මෙහෙම දාගෙන යනවා ඉස්සෙල්ලා කරපු විදිහටම ඔයාලට පේනවා ඇති මේ පැත්තේ මගේ හොඳ පැත්තේ මේ විදිහට තමයි පේන්නේ
එන මේ විදියට කරගෙන ගිහලා මේ පැත්තට එනකොට උන්න තව වැඩි කරන්න අඩු කරන්න බ්‍රවුන් වැඩිපුර එන්න නිකන් පැච් එකක් වගේ හිටින්න මේ බ්ලැක් ඒ විදියට කරගෙන යන්න මේක මට උන ගාන මේක මෙහෙම දැම්මහම මේ වැහෙනවා හොඳට පේනවා ඇතිනේ මෙහෙම දැන් මෙතෙන්ට මට ඕනි බටන් දෙකක් අල්ල ගන්න මේ මෙතෙන්ටයි මෙතෙන්ටයි බටන් දෙකක් අරගන්න මට බටන් හෝල් එකක් දාගන්න ඕනේ හින්දා මම මෙතන ස්ටිචස් 10ක් විතර ගිහිල්ලා 1 2 3 4 5 10ක් කරලා මට බටන් හෝල් එකක් හදා ගන්න ඕනේ හින්දා මම නිකන් චේන් දෙකක් දාලා අපි අර ඉස්සෙල්ලා මේ විවරේ හැදුවා වගේම චේන් දෙකක් දාලා මම මෙතන දෙකක් අතාරිනවා 1යි 2යි අතාරලා තුන්වෙනි එකේ ඉඳන් ආයි දාගෙන යනවා ස්ටිචස් ටික දාගෙන ගිහිල්ලා මෙතනදිත් ආයි දෙකක් අතෑරලා ඉතුරු මේ ස්ටිචස් 10 කරගෙන යනවා දැන් මං චේන් දෙක මේ දාලා මේ පැත්තට ගොතාගෙන ගිහින් ආයි මේ පැත්තට ආවා දැන් මෙතන තියෙන චේන් දෙකයි මට මං ඒ වෙනුවට දානවා ඒ චේන් දෙක වෙනුවට සිංගල් ක්‍රුෂියස් දෙකක් දානවා එකට අර අපි ඉස්සෙල්ලා මේ මෙතන විවර කරගත්තා වගේ මේ ඊළඟට මෙතනට ගිහින් ආයි කන්ටිනියු කරගෙන යනවා මේ පැත්තට ආයි මෙතනට ආවහම මෙතන තියෙන චේන් දෙකට සිංගල් ක්‍රුෂියස් දෙකක් දාගෙන ගිහිල්ලා හැමම ඇවිල්ලා මොක චේන් එකක් දාලා මෙතනින්ම ආයි ගන්නවා මේ මෙතන කෝණෙකින්ම තව ස්ටිච් එකක් අරගෙන දානවා සිංගල් ක්‍රුෂිය එක ආයි ඒකේ මෙන්න මේක අස්සෙන්ම මෙහිම අරගෙන ඊළඟ එකට ගිහිල්ලා මෙහිම කරලා මේ එජ් එක හරි ගැස්ස ගන්නවා මෙහිම මේ ලස්සන බෝඩ් එකක් එන විදිහට හරි ගැස්ස ගන්න ඕන හින්දා මම කරා ආයි ඊළඟ එකත් මේක අස්සෙන්ම දාලා ආයි තව එකක් පික් කර ගන්නවා ඊපස්සේ ඒකෙන් ඔහොම අස්සෙන් දාලා ආයි මෙහෙම පික් කරනවා ආයේ එකක් ගන්නවා දැන් මෙතන සිංගල් ක්‍රුෂියස් හින්දා අපි මේ එකයි එක මේ සෝරි එකයි පික් කරගන්න එක මෙතන මේ ස්ටිච් එකෙන් එහෙම විල එහෙම දාන්න එහෙම දාගෙන මෙතනට වෙනකන් යන්න මම මේකේ දැන් කෙලවරටම ගියා දැන් මම මේකේ ස්ටිච් එක ඉවරයි මේ නූල කපුව දැන් මගේ ආයෙ තියෙන්නේ මේ විදිහට මේ දැන් මම මේකට යන්නේ මෙහෙම මේ හැමතිස්සෙම මේක දාලා කරනවා නම් ඔයගලන්ට හොඳට පහසුවට ලස්සනට කරගන්න පුළුවන් මෙන්න මෙතනට දැන් කොමගේ බටන් හෝල් එක තියෙන්නේ මෙතනයි මෙතනින් බටන්ස් දෙකක් අල්ල ගන්නවා ඒ බටන් හෝල් එකට හරියන්න ඊට පස්සේ ළඟ දවසේ මම කියා දෙන්නම් මෙයාගේ ඔළුව හයි කරලා මේක ෆිනිෂ් කරන හැටි එහෙනම් අපි ඊළඟ දවසේ හම්බ වෙමු බයි බයි